Hi everyone, welcome back to my YouTube channel. Velvet Vibe මගේ YouTube channel එකට අදත් ඔයාලව ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඔන්න ගොඩ කාලෙකට පස්සේ අලුත්ම අලුත් පුංචි වීඩියෝ එකක් අරගෙන මම ආවා. එහෙනම් ඉතින් දිගටම මේ වීඩියෝ එක බලන්නකෝ. අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ බොඩි වොෂ් ගැන. මම පාවිච්චි කරන්නේ මෙන්න මේ වෙල්වෙට් බ්‍රෑන්ඩ් එකේ එන බොඩි වොෂ් එක. මේක ඇත්තටම අපේ ස්කින් එකට ගොඩක් හොඳයි. අපේ ස්කින් එක ඩ්‍රයි වෙලා නම්, ඩල් ලුක් එකක් ඇවිල්ලා නම් මෙන්න මේ වෙල්වෙට් එකේ එන සැෆ්‍රන් එක්ස්ට්‍රැක්ට් අඩංගු බොඩි වොෂ් එක පාවිච්චි කරලා බලන්න පුළුවන්. මේක මිලිලීටර් 300ක් රුපියල් 670ක් වගේ මුදලකට ඔයාට වෙළඳ පොළෙන් මිලදී ගන්න පුළුවන්. සබන් පාවිච්චි කරාම අපේ ස්කින් එක ඩ්‍රයි වෙන්න බලනවා. ඉතින් ඔයාටත් පුළුවන් මේ වගේ බොඩි වොෂ් එකක් ඔයාගේ ස්කින් කෙයාර් රූටීන් එකටත් එකතු කරගන්න. මේක අතේ තියෙන මුදලට ලේසියෙන්ම මිලදී ගන්න පුළුවන් නිසා අපිට පහසුවෙන්ම මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේ බොඩි වොෂ් එකේ හොඳ සුවඳක් තියෙනවා. ඒ වගේම ෆොරෙවර් බ්‍රෑන්ඩ් එකේ එන මෙන්න මේ වෙනිවෙල් බොඩි වොෂ් එකත් ගොඩක් හොඳයි. මේකෙන් අපේ සමට හොඳ කලර් එකක් හම්බ වෙනවා. ඒ වගේම ස්කින් එක සොෆ්ට් වෙනවා. මේක රුපියල් 650ක් වගේ මුදලකට මිලිලීටර් 300ක් අපිට මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔයත් ඔයාගේ ස්කින් කෙයාර් රූටීන් එකට මේ වගේ බොඩි වොෂ් එකක් ඇඩ් කරගන්න. එහෙනම් ඉතින් අදට ගිහින් එන්නම්. ආපහු මේ වගේම වීඩියෝ එකකින් හම්බ වෙමු.